අපි අද සවාරියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ට්‍රැවල් කරන්න පුළුවන් තැනක් ගැන නෙවෙයි. සංචාරයක නිරත වෙන ඔයාට කැම්පේන් කරන කඳු නගින ඔබට වැදගත් වෙන කාරණා කීපයක් ගැන කියන්න තමයි මේ වීඩියෝ එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ. ඔබ දන්නවා නුවරඑළිය දිස්ත්‍රික්කය තුල කඳු නැගීමේදී ඒ වගේම බෑවුම් සහිත කඳු තරණය කිරීමේදී අනතුරු විශාල වශයෙන් සිදුවන ප්‍රදේශයක් විදිහට හඳුනගෙන තියෙනවා. ඉතින් ඒ නිසාම නුවරඑළිය දිස්ත්‍රික් ලේකම් කාර්යාලය, වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව, පොලිස් නිලධාරීන්, වනජීවී දෙපාර්තමේන්තුව මේ හැමෝම එකතු වෙලා විශේෂ සාකච්ඡාවක් පැවැත්වුවා ඊයේ දිනේදී. ඉතින් මේ සාකච්ඡාවේදී ගත්ත තීරණ පිළිබඳව ඔබ සංචාරය කරන කඳු නගින්න බලාපොරොත්තු වෙන්න ඉන්න මේ ප්‍රදේශයට කියලා කැම්පින් එකක් කරන්න බලාපොරොත්තු වෙන්න ඉන්නව නම් ඔබ මේ දේ අනිවාර්යෙන්ම දැනගත යුතුම වෙනවා. අද සිට නුවරඑළිය දිස්ත්‍රික්කයේ පිහිටි වනජීවී සහ වන සංරක්ෂණ රක්ෂිතවලට ඇතුළු වෙන්න හෝ කඳු තරණය කරන්න සහ කඳවුරු බඳින්න තහනම් කරලා තියෙනවා. හැබැයි මේ තහනම් පනවල තියෙන යම් සීමාවන්ට අනුව. ඔබ දන්නවා තලවකැලේ විඩහස් විදියට මියගොස් සිටි හඳුනා නොගත් කාන්තා මල්ල සිරුරක් සොයාගත්තා. ඉතින් මේකෙන් පස්සේ තමයි මේක වැඩිපුරම කතා බහට ලක් වෙන්නේ සහ මේකෙන් පස්සේ තමයි මේ වනජීවී දෙපාර්තමේන්තුව, වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව සහ පොලිස් නිලධාරීන් එකතු වෙලා නුවරඑළිය දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේදී පවත්වපු සාකච්ඡාවකින් අනතුරුව මේ තීරණය අරගෙන තියෙනවා. කඳු තරණය කරන්න එහෙම නැත්නම් කඳු මුදුනක කැම්පින් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔබ අවසර ගන්න ඕනේ ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේදය පිළිබඳව නුවරඑළිය දිස්ත්‍රික් ලේකම් නන්දන ගලබඩ මහත්මයා මේ විදිහට ඔබට පැහැදිලි කරනවා. පසුගිය දිනවල නුවරඑළිය ප්‍රදේශයේ ග්‍රේස් වෙස්ටර්න් කඳුමුදුන ආශ්‍රිතව කාන්තාවක් මේ යාමේ සිද්ධියත් පදනම් කරගනිමින් වනජීවි දෙපාර්තමේන්තුව, වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව සහ නුවරඑළිය පොලිස් ස්ථාන නිලධාරීන් එකතුව සාකච්ඡාවක් පැවැත්වන්න ලැබුවා. මෙහිදී අපි විශේෂයෙන්ම තීන්දුවක් ගන්න ලැබුවා මින් ඉදිරියට මෙම කියන ප්‍රදේශවල වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව, වනජීවි දෙපාර්තමේන්තුවට අයිති ප්‍රදේශවල සංචාරය කරනවා නම් ඒත් එක්කම කඳු නගිනවා මේ පිරිස් මූලික වශයෙන් තමන්ගේ නම, ගම, හැඳුනුම්පත, දුරකථන අංකය අදාළ විස්තර අඩංගු ඉල්ලුම් පත්‍රයක් අදාළ ආයතනයට යොමු කිරීමෙන් අනුමැතිය ලබා ගන්න ඕන. ඉන් අනතුරුව එය ආසන්න පොලිස් ස්ථානයට ඉදිරිපත් කරලා පොලිස් ස්ථානයේත් එකතාවය ලබා ගැනීමෙන් අනතුරුව සංචාරය කිරීම හෝ කඳු නැගීම කරන්න පුළුවන්. ඉන් අනතුරුව කඳු නැගීම හෝ සංචාරය අවසන් කරලා එම ගමන අවසන් කරන අවස්ථාවේදී පුද්ගලිකව පොලිස් ස්ථානයට යොමු වෙන අපස්ථාවයක් තියෙනවා නම් දුරකථන මාර්ගයෙන් හෝ දැනුම් දීලා තමන්ගේ ගමන අවසන් කර බව දැනුම් දෙන්න ඕන. එසේ නොවන ඕනම කෙනෙක් වනජීවි කලාපය තුල හෝ වන සංරක්ෂණ කලාපය තුල සංචාරය කරනවා නම් ඒ අය අදාළ ආයතන වලට අදාළව තියෙන නීතිමය ක්‍රියාමාර්ග මත අත්අඩංගුවට ගැනීමට කටයුතු කරන්න කියලා අදාළ ආයතන දැනුවත් කරලා තියෙනවා. හරි, ඉතින් ඔබට පැහැදිලි වෙන්නේ නැති ඔබ අනිවාර්යෙන්ම අවසරයක් අරගන්න ඕනේ. ඉතින් ඒකට දැන් ඇප්ලිකේෂන් එකක් වෙන් කරලා තියෙනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඔයා ෆිල් කරලා විස්තර ලබා දෙන්න ඕනේ. වගේම ඔබ එහෙම කඳවුරක් කරන්න කඳු නගින්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් ඔබ ඒ අදාළ පොලිස් බල ප්‍රදේශයේ ගිහිල්ලා පොලිසියට දැනුම් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔබ ඒ නුවරඑළිය දිස්ත්‍රික්කයේ යම් කන්දක් තරණය කරලා කැම්පේන් එකක් කරලා ආයි නැවත ඒ සංචාරය නිම කරලා ආවට පස්සේ ඒ පිළිබඳවත් ඔබ පොලිසියට දැනුම් දෙන්න ඕනේ. ඔබට පොලිසියට යන්න හැකියාවක් නැත්නම් ඔබට පුළුවන්කම තියෙනවා කෝල් එකක් දීලා හරි ඒ තහවුරු කිරීම කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ටිකක් නීති පනවලා තියෙනවා විශේෂයෙන් කඳු නගින සංචාරකයන් වෙනුවෙන්. ඉතින් මේක සමහර විට ඔබ හොඳ විදිහට දකින්න ඇති. මේක සමහර විට ඔබට යම් බාධාවක් විදිහට දකින්න වෙන්න පුළුවන්. කොහොම වුණත් විශාල වශයෙන් සිදුවෙච්ච අනතුරු පිළිබඳව සැලකිල්ලට අරගෙන තමයි මේ තීරණය අරගෙන තියෙන්නේ. මේ ඔබේ ආරක්ෂාව වෙනුවෙන් තමයි මේ තීරණය අරගෙන තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔබ විශේෂයෙන් ඔබ කඳු නගින කෙනෙක් නම් එහෙම නැත්නම් කැම්පේන් කරන කෙනෙක් නම් නුවරඑළියේ විශේෂයෙන් යනවා නම් මේ ගැන ටිකක් අවධානය සංචාරය අපේ ටීම් එක ඔයාට මතක් කරනවා.